හොඳයි ආදරෙන් පිළිගන්නවා ඔයාව Colombo Drum School YouTube channel එකට. මම පුබුදු නිරෝෂන්. අද මම ඔයාලට කියා දෙන්න යන්නේ drum rudiments 40න් තුන්වෙනියට ඉගෙන ගන්න ඕනි drum rudiment එක. ඊටාම වැදගත් rudiment එකක්. මේකේ නම තමයි single paradiddle. single paradiddle rudiment එක තමයි අද අපි කරන්න යන්නේ. right අපි මුලින්ම බලමු single paradiddle rudiment එකේ sticking pattern එක කොහොමද කියලා. අපි කලින් කරපු rudiments දෙකට වැඩිය මේක පොඩ්ඩක් විතර අමාරුයි. කලින් අපි කරා single stroke, දෙවෙනියට අපි කරා double stroke rudiment එක. දැන් single paradiddle. හොඳයි. ඉස්සෙල්ලාම අපි බලමු pattern එක කොහොමද කියලා මේකේ. පොඩ්ඩක් විතර අමාරුයි කලින් rudiments දෙකට වැඩිය. right, left, right, right, left, right, left, left. notes 8ක් දක්වා මතක තියාගන්න ඕනේ. හරි? ඒකින්ද පොඩ්ඩක් විතර අමාරුයි. හිමීට මොකද්ද වෙන්නේ කියලා notation එක දිහා හොඳට බලලා ඉගෙන ගන්න. මම notation sheet එක PDF file එකේ දාලා තියෙනවා link එකේ. ඒක download කරගන්න හැම rudiment lesson එකේම rudiments, drum beats, feelings හැම lesson එකේම PDF file එක තියෙනවා link එකේ. එතනින් ගිහිල්ලා download කරගන්න PDF file එක. ඒක දිහා බලාගෙන practice කරන්න. ඔන්න තව පාරක් මම කියන pattern එක right, left, right, right, left, right, left, left. single stroke double stroke දෙකම එකතු වෙලා හැදිලා වගේ මේ rudiment එක. පළවෙනි කොටස single stroke මේ right left single stroke, ඊට පස්සේ double stroke එක right right, ඊට පස්සේ left hand lead single stroke left right, left එකකින් notes දෙක double stroke left left. හොඳයි. ඔන්න දැන් මම මුලින්ම single paradiddle rudiment එක 8 notes වලින් play කරලා පෙන්නන්නම්. මම හිතන්නේ දැනටමත් ඔයා දන්නවා 8 notes count කරන්නේ කොහොමද කියලා. 8 notes count කරන්නේ 1 and 2 and 3 and 4 and 1 and right ඒ විදිහට continue කරන්න. ඔන්න මම single paradiddle 8 notes වලින් පෙන්නන්න යන්නේ ඔයාලට. One and two and three and four and one. හොඳයි. ඔන්න දෙවෙනි exercise එකට අපි යන්. මම දැන් ඔයාලට පෙන්නන්න යන්නේ left hand lead single paradiddle left hand lead. left එකෙන් තමයි 1 එක පටන් ගන්නවා. 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1. නියම. දැන් ඔන්න අපි තුන්වෙනි exercise එකට යනවා. දැන් අපි single paradiddle 16 notes වලින් play කරන්න යන්නේ. 16 note වලින්. එතකොට count කරන්නේ 1 E and 2 E and 3 E and 4 E and 1 E. right? දිගට ඒ විදිහට continue කරන්න. ඔන්න දැන් single paradiddle 16 notes වලින්. තව දෙයක් තමයි accent එකක් මොකුත් දාන්නේ නැහැ. ඔන්න දැන් 16 note වලින් play කරාට accent එකක් නැහැ. ඔක්කොම notes එක level එකකට තමයි මම play කරන්න යන්නේ. 1 E and 2 E and 3 E and 4 E and 1 E and 2 E and 3 E and 4 E and 1. right නියමයි. ඔන්න හතරවෙනි exercise එක left hand lead 1 E and 2 E and 3 E and 4 E and 1 E and 2 E and 3 E and 4 E and 1. නියම. right. ඔන්න දැන් තමයි අපි වැදගත්ම exercise එකට යන්නේ. පස්වෙනි exercise එක. මේකෙදී අපි දැන් accent එකක් දාන්න යන්නේ. 1 2 3 4 කියන places අතරට අපි accent එකක් play කරන්න යන්නේ. එතකොට හොඳට බලන්න accent එකේ ඉන්නේ
ඔයාගේ 1 එක ඉන්නේ right hand එකට 2 එක left එකට 3 ආයි right hand 4 left hand අත් දෙකට මාරුවෙන් මාරුවට තමයි accent එක එන්නේ හරි එතකොට හොඳට පරිස්සමින්ම යන්න හිමීට යන්න මුලින් ස්ලෝවම ප්‍රැක්ටිස් කරන්න ෆාස්ට් යන්න එපා සිංගල් පැරඩිල් එක ඇත්තටම සිංගල් පැරඩිල් එක accent එකත් එක්කමයි තියෙන්නේ ඔයා මුලින් ප්‍රැක්ටිස් කරන්න accent එක නැතුව ඊට පස්සේ මේ පස්වෙනි ලෙසන් එක කරන්න accent එක දාලා ප්‍රැක්ටිස් කරන්න ඔන්න දැන් මම accent එක දාලා 16 note 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 right දැන් මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම් පොඩ්ඩක් විතර fast single paradiddle accent එකත් එක්ක ටිකක් fast 2 and 3 and 4 and 1 2 and 3 and 4 and 1 and 2 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 right දැන් අපි accent එක දාලා 16 note left hand lead slow යන් ආයේ 1 E and 2 E and 3 E and 4 E and 1 E and 2 E and 3 E and 4 E and 1 හොඳයි අද එක්සර්සයිසස් 6ක් කරා ඔක්කොම හොඳට ප්‍රැක්ටිස් කරන්න මේ හැම එකක්ම අද අපි කරේ ඩ්‍රම් රුඩිමන්ට්ස් 40න් තුන්වෙනි රුඩිමන්ට් එක මේකේ නම තමයි සිංගල් පැරඩිඩල් ඉතාම වැදගත් රුඩිමන්ට් එකක් ගොඩාක් අවශ්‍ය වෙනවා ලස්සන වේරියේෂන්ස් ඩ්‍රම් එකේ අපිට පාවිච්චි කරන්න පුළුවන් මේක ඩ්‍රම් බීට්ස් විදියට ඩ්‍රම් ෆිලින්ග්ස් විදියට ඩ්‍රම් සෝලෝස් ප්ලේ කරන වෙලාවට ගොඩක් විදියට ඔයාලට මේක ඇප්ලයි කරන්න පුළුවන් මේ රුඩිමන්ට් එක ඩ්‍රම් එකට අපි ඉස්සරහදී කරනවා මේ රුඩිමන්ට්ස් ඩ්‍රම් එකට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා සිංගල් ස්ට්‍රෝක් ඩබල් ස්ට්‍රෝක් සිංගල් පැරඩිඩල් මේ හැම එකම ඩ්‍රම් එකට ඇප්ලයි කරන විදිහත් අපි ඉස්සරහදී ලෙසන්ස් කරනවා. එතකොට ඒවත් එක්කත් ඉන්න සබස්ක්‍රයිබ් කරලා තියාගන්න channel එක. එතකොට ඔයාට ඒ වීඩියෝස් දැම්මම ඔයාට ඒ notification එක. right. එතකොට වීඩියෝ එකට like කරන්න මොනවා හරි හොඳ නරක හැමදේම කමෙන්ට් එකක් විදියට දාන්න. එතකොට මම ආසයි ඒවා කියවන්න. මොනවා හරි එතකොට මට පුළුවන් අඩුපාඩු හදාගෙන ඉදිරි lessons වලට යන්න. හැමදේම එකින්ද අනිවාර්යෙන් කමෙන්ට් කරන්න හොඳ නරක හැමදේම කමෙන්ට් කරන්න මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් රුඩිමන්ට්ස් හරි සිංගල් ස්ට්‍රෝක්ස් අද කරපු සිංගල් පැරඩිල් අනිත් මොනවා හරි ඔයාගේ ඩ්‍රමින් මොනවා හරි සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවා නම් අහන්න මම ඒවට උත්තර දෙන්න බලන්නම් එහෙනම් අපි ඊළඟ ලෙසන් එකේදී හම්බෙමු ප්‍රැක්ටිස් කරන්න අනිවාර්යෙන් හොඳට දවසට ගොඩක් වෙලා ප්‍රැක්ටිස් කරන්න ඕකේ එහෙනම් ඊළඟ ලෙසන් එකේදී හම්බෙමු